ආදරය කියන්නේ හරි පුදුම දෙයක්. ඔබ මගේම කියලා හදවතින්ම දැනෙන ඒ මොහොතේදී මේ හමන හුළඟත්, ඔබ යන එන මාවතත්, මේ මුළු ලෝකයේම ඔබ සතුයි කියලා මට හිතෙනවා. ඔබ මගේ නම් මේ ලෝකයේ තියෙන හැම එළියක්ම, හැම සුන්දරත්වයක්ම අයිති ඔබටයි. මගේ මුළු ලෝකයේම තිබෙන්නේ ඔබේ දෑත් අතරේ. ඒ බැඳීම කොයිතරම් ගැඹුරුද කියනවනම් ඒක හීනයක් වගේ හරිම ලස්සනයි. ලෝකයම ආදරය කරන දේවදූතයෙක් වගේ සුන්දර කෙනෙක් මගේ ළඟ ඉන්නවා කියලා දැනෙන එක මොනතරම් ආශිර්වාදයක්ද. මගේ එකම ප්‍රාර්ථනාව මගේ මේ දෑත් අතරේම සදහටම රැඳී ඉන්න කියන එක විතරයි. මතක තබා ගන්න, සැබෑ ආදරයේ හැඟීම කාලයත් එක්ක තවත් ගැඹුරු වෙනවා. මම සදහටම ඔබව රැක ගන්නවා. ආදරයෙන් බිඳක් මම අප්පච්චි..